ආයුබෝවන්, අදත් අපි අඩු මුදලට මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සහිත ඉඩමක් පිළිබඳ විස්තර අරගෙන ආවා. මේ නිවස කලුතර දිස්ත්‍රික්කයේ කෝමාගම කිරිවත්තුඩුව මාර්ගයේ තලගල අංකුට්ටාවල ප්‍රදේශයේ සුන්දර වෙල් යායකට මායිම්ව පිහිටා තිබෙනවා. මේ නිවසේ සිට කිලෝමීටර් 1යි මීටර් 600ක් පමණ දුරින් 128 සහ 280 බස් මාර්ගය පිහිටා තිබෙනවා. මේ ඉඩම සින්නක්කර ඔප්පු සහිත පර්ජස් 8.5ක ඉඩමක්. මේ ඉඩම තුල සාලය, නිදන කාමර දෙකක්, කුස්සිය, නාන කාමරය සහිත වර්ග අඩි 600ක නිවසක් ඉදිකර තිබෙනවා. මේ නිවසට ලින් ජලය සහ විදුලිය සහිතයි. මේ නිවසේ කාමරයක් හැර අනෙක් සියලුම කොටස් ටයිල් කර තිබෙනවා. නිවසේ සාලය සියලුම ගසා සකස් කර තිබෙනවා. මේ නිවසේ පිටතින්ද වැසිකිළියක් තිබෙනවා. ඒ අලුත් වැඩියා කරගත යුතුයි. ගෙවත්තේ පළදාව ඇති පොල්ගස් 4ක් පමණ තිබෙනවා. මේ නිවසේ සිට කිරුවන්තුඩුව හන්දියට දුර කිලෝමීටර් 3යි මීටර් 200යි. මේ නිවසේ සිට තලගල හන්දියට දුර කිලෝමීටර් 1යි මීටර් 600යි. මේ නිවසේ සිට ගෝනපල හන්දියට එනම් 120 බස් මාර්ගයට දුර කිලෝමීටර් 5යි මීටර් 800යි. තලගල හන්දියේ සිට හෝමාගමට දුර කිලෝමීටර් 8යි මීටර් 600යි. තලගල හන්දියේ සිට කොට්ටාවට කිලෝමීටර් 13යි මීටර් 200යි. තලගල හන්දියේ සිට NSBM campus එකට කිලෝමීටර් 5යි මීටර් 300යි. තලගල හන්දියේ සිට මොරගාහේනට කිලෝමීටර් 2යි මීටර් 800යි. තලගල හන්දියේ සිට හොරණට කිලෝමීටර් 11යි මීටර් 800යි. සියලුම පහසුකම් සහිත පදිංචියට ඉතා සුදුසු ප්‍රදේශයක මේ නිවස පිහිටා තිබෙනවා. මේ සියලුම පහසුකම් සහිත වටිනා නිවස රුපියල් ලක්ෂ 42කට තමයි අලෙවි කරන්නේ. මේ නිවසට කිසිම බ්‍රෝකර්වරයෙක් නැහැ. නිවසේ අයිතිකරුම තමයි මේ නිවස අලෙවි කරන්නේ. මිලදී ගැනීමට සහ සියලුම විස්තර ලබා ගැනීම සඳහා අයිතිකරුට කතා කරන්න. අයිතිකරුගේ දුරකථන අංක 075 345 19 52 074 23 69 371. අද අපි ඔයාලට විස්තර අරගෙන ආවේ මාතලේ නගරයේ ආසන්නයේ පිහිටා තිබෙන නිවසක් සහිත ඉඩමක් පිළිබඳව. මේ ඉඩම මාතලේ කයිකාවල ප්‍රදේශයේ පිහිටා තිබෙනවා. මේ ඉඩම පිරිසිදු සින්නක්කර ඔප්පු සහිත ලෑන්ඩ් සේල් ඉඩමක්. මේ ඉඩම තුල කාමර තුනක නිවසක් ඉදිකර තිබෙනවා. මේ නිවසට ජලය, විදුලිය ඇතුළු සියලුම පහසුකම් සහිතයි. මේ නිවසේ සිට රාජ්‍ය ආයතනවලට, පොලිසියට, පාසලට ඉතාමත් පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. මේ නිවසේ සිට මාතලේ නගරයට කිලෝමීටර් 6යි, රත්තොට නගරයට කිලෝමීටර් 3යි. මේ නිවසේ සිට මාතලේ රත්තොට බස් මාර්ගයට මීටර් 300යි. මේ සම්පූර්ණ ඉඩම පර්චේස් 17යි. ඔබට කැමති නම් මේ ඉඩමේ පර්චේස් 5ක් සමග මෙම නිවස මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සම්පූර්ණම පර්චේස් 17කම ඉඩම මිලදී ගන්නත් පුළුවන්. පර්චේස් 5 සමග මේ නිවස රුපියල් ලක්ෂ 22කට තමයි අලෙවි කරන්නේ. ඒ වගේම පර්චේස් 17ක සම්පූර්ණ ඉඩම සහ මේ නිවස රුපියල් ලක්ෂ 32කට ඔබට මිලදී ගන්න පුළුවන්. සියලු විස්තර ලබා ගැනීම සඳහා පහත දුරකථන අංකයට කතා කරන්න. දුරකථන අංකය 077 68 15 231. අද අපි ඔයාලට විස්තර අරන් ආවේ පොළොන්නරුව ලංකාපුර පිහිටි වටිනා නිවසක් සහ කඩකාමර තුනක් පිළිබඳව. පොළොන්නරුව සෝමාවතී මාර්ගයේ ඉස්පිරිතාල හන්දියේ සිට කිලෝමීටර් 12ක් පමණ දුරින් පිහිටි විහාර හන්දියේ සිට කිලෝමීටර් 1.5ක් පමණ ඇතුළට වන්නට ලංකාපුර ප්‍රදේශයේ කඩකාමර තුනක් සහිත මේ නිවස පිහිටා තිබෙනවා. මේ ස්වර්ණ භූමි ඔප්පු සහිත අක්කර 1ක ඉඩමක්. මේ ඉඩම තුල නිදන කාමර 4ක්, සාලය, කුස්සිය සහිත නිවසක් තිබෙනවා. ඉඩමේ අනෙක් පස කඩකාමර තුනක් තිබෙනවා. මේ ඉඩමට ඇතුල් වීම සඳහා මාර්ග දෙකක් තිබෙනවා. එක් මාර්ගයක් කාපට් ඇතුරු පුළුල් මාර්ගයක්, අනෙක් මාර්ගය කොන්ක්‍රීට් ඇතුරු මාර්ගයක්. මෙම ඉඩමට විදුලිය, ජලය, පුළුල් මාර්ග පහසුකම් ඇතුළු සියලුම පහසුකම් සහිතයි. අක්කරයක ඉඩම තුල පිහිටි කඩකාමර තුන සහ මේ නිවස රුපියල් ලක්ෂ 45කට තමයි අලෙවි කරන්නේ. මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංක වලට කතා කරන්න. දුරකථන අංක 071 22 60 197 076 780 35 35. මේ ව්‍යාපාරික ස්ථානය කොළඹ මීගමුව ප්‍රධාන මාර්ගයට මීටර 500ක් පමණ දුරින් සීදුව ප්‍රදේශයේ පිහිටා තිබෙනවා. මේ සින්නක්කර ඔප්පු සහිත පර්චස් 5.3ක ඉඩමක්. මේ ඉඩමේ පහළ මහලේ කඩකාමර දෙකක් සහිත දෙමහල් ගොඩනැගිල්ලක් ඉදිකර තිබෙනවා. මේ කඩකාමර දෙකේ ඉහළ මහල ඇනෙක්ස් එකක් ආකාරයට සකස් කර තිබෙනවා. මේ ව්‍යාපාරික ස්ථානයේ සිට සීදුව නගරයට කිලෝමීටර් 1.5යි, ගුවන් තොටුපොළට කිලෝමීටර් 3යි, අඩි 40ක පුළුල් මාර්ග පහසුකම්, ජලය, විදුලිය ඇතුළු සියලුම පහසුකම් සහිතයි මේ ව්‍යාපාරික ස්ථානයට. සියලුම පහසුකම් සහිත මේ කඩකාමර දෙක සහ ඇනෙක්ස් එක සහිත ව්‍යාපාරික ස්ථානය රුපියල් ලක්ෂ 72කට තමයි අලෙවි කරන්නේ. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. දුරකථන අංකය 071 56 81 518, 071 56 81 518. අදත් අපි අඩු මුදලට විකිණීමට තිබෙන අංග සම්පූර්ණ නිවසක් සහිත වටිනා ඉඩමක් පිළිබඳ වීඩියෝ එකක් අරගෙන ආවා. මේ නිවස පිහිටලා තියෙන්නේ ගම්පොළ ප්‍රදේශයේ. ගම්පොළ පුපුරැස්ස මාර්ගයට ආසන්නයේ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. ගම්පොළ නගරයේ සිට කිලෝමීටර් 10ක් දුරින් තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. මේ ඉඩම සින්නක්කර ඔප්පු සහිත පර්චේස් 10ක ඉඩමක්. මේ ඉඩම තුල නිදන කාමර 3ක්, සාලය, කුස්සිය සහිත වටිනා නිවසක් ඉදිකර තිබෙනවා. මේ නිවසට ජලය, විදුලිය ඇතුළු සියලුම පහසුකම් සහිතයි. මේ නිවසට ත්‍රිරෝද රථයක් ගමන් කළ හැකි මාර්ගයක් සහිතයි. මේ නිවසේ සිට පයින් යා හැකි දුරින් පාසල, හොස්පිටල් එක, පෝස්ට් ඔෆිස් එක වැනි රජයේ ආයතන පිහිටා තිබෙනවා. සින්නක්කර ඔප්පු සහිත පර්චේස් 10ක ඉඩම තුල ඉදි කළ මේ වටිනා නිවස රුපියල් ලක්ෂ 17කට තමයි අලෙවි කරන්නේ. ඉතින් ඔබටත් අඩු මුදලට ඉඩමක් නිවසක් මිලදී ගන්න බලාපොරොත්තු වෙන හිටිය කෙනෙක් නම් ඔබට මේ නිවස ඉතාමත්ම වටිනා නිවසක්. මේ නිවස ගැන සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංක වලට කතා කරන්න. දුරකථන අංක 078 15 88 02 9. තවත් දුරකථන අංකයක් තියෙනවා 072 17 47 517. ඉතින් මේ අංක වලට කතා කරලා සියලුම විස්තර ලබා ගන්න.